සුබ සන්ධ්‍යාවක් කියලා මේ පිළිගන්නවා මගේ channel එකට ඇවිල්ලා බලන නොබලන යාළුවෝ සියලු දෙනාම පොඩි මේන්ටේන් එකක් දෙන්න කියලා හිතුවා. මේක තමයි මගේ ලොකු ටැංකිය. මම 2025 අවුරුද්දට මට මේ වීඩියෝ එකක් දෙන්න බැරි වුණා ඔයාලට. මේ බලන්න ආස මගේ යාළුවෝ ටිකට මේ තියෙන ටැංකිය මේ මේන්ටේන් කරන ටැංකිය තමයි මේක. මේ අද මේ පොඩ්ඩක් වතුර ටිකක් අස්පස් කරලා දාන්න නැතුව මේ පොඩ්ඩක් වැగిරලා තියෙන කැලෑව වගේ පොඩ්ඩක්. ඒ නිසා මේ මාළු ඉන්නවා මේ ගොඩක් ජාති වරයිටිස් ඉන්නවා. මේ පේනවා චුට්ටක් අඩුයි මගේ ෆෝන් එකෙන් වීඩියෝ කරන නිසා. මේ ගොඩක් සාමාන්‍යයෙන් වැරයිටිස් 8ක් 9ක් විතර ඉන්නවා. ලෝකල්ලත් ඉන්නවා, ඉම්පෝට් කට්ටියත් ඉන්නවා. මේක තමයි අපර් වර්ෂන් එක. මේ පේන විදිය වටේ දාලා තියෙන අන්තිම වතුර ටික තමයි යන්නේ. ටැංකියක් හදන්න ඔයාලට අයිඩියා එකක් තියෙනවා නම්, ආසාවක් තියෙනවා නම් මාළු හදන්න මේ අමාරු නෑ. මේ මං ඔක්කොම නැචරල් ප්ලාන්ට්ස් තියෙන්නේ. මේ ඔක්කොම වැලිස්නේරියා තියෙනවා, අනුබියාස් තියෙනවා. අනුබියාස් මේ අටක් තියෙනවා, තව ජාවා ෆර්න්ස් තියෙනවා අට. මේ වෙරයිටි එක මොකද්ද කියලා මං නම හරියටම දන්නේ නෑ. දැන් මතක තිබුණා, දැන් මතක නෑ. ලොකු දේවල් ඕනේ නෑ. ටිකක් ලොකු ෆුඩ් එකක් දාලා තියෙන්නේ මේ 4 feet tank එකක්. හදන්න මගේ වීඩියෝස් බලන යාළුවෝ ඉන්නවා නම්, ආස කට්ටිය ඉන්නවා නම්, ආසාවක් තියෙනවා නම් මේ ඇවිල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ හරි දාන්න. නැත්තම් අහන්න. ෆෝන් නම්බර්ස් මට මතක හැටියට මම දාලා ඇති. කියන්න විශේෂ දේවල් ටිකක් නෑ. මේ ඉන්නවා. මම මේ ටැංකිය ෆුල් කරලා ඔයාලට තව වීඩියෝ එකක් දාන්නම්. ජය වේවා. ආදරේ ඔක්කොටම අහන්න තියෙන දේක් තියෙනවා නම් අහන්න. නෑ නෑ මේ මම මේ උඩ වැඩියා ගහක් මේ මුල වෙලා තියෙන මේකට මේ මං නිකන් මේක මේවා කරේ මේ ඒක හැදුනා, හොඳට හැදුනා. මේක නම් පතොස් ජාතියක් මේ පොඩි ලීෆ් එකක් එන එක. එහෙනම් ඔක්කොටම ජය වේවා ආදරේ.